ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා අදත් අපි අපේ EduLIFE Solution YouTube channel එකට ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data mining and warehousing කියන වීඩියෝ සීරීස් එකේ තවත් අලුත් වීඩියෝ එකක් සමගයි. ඉතින් ඒ අලුත් වීඩියෝ එක තමයි WEKA කියන software එකේ introduction එකක් හැඳින්වීමක් සහ ඒ කොහොමද අපි WEKA කියන software එක අපේ machine එකට install කරගන්නේ කියලා. මම data mining and warehousing video series එකේ පළවෙනි වීඩියෝ එකේදී සහ දෙවෙනි වීඩියෝ එකේදී data mining ගැන සහ rapid miner software එක ගැන කතා කරා. ඒකේ basic idea එකක් දුන්නා. ඊට අමතරව WEKA software එක ගැන අපි මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට කියන්න ඕන වීඩියෝ එකට යන්න කලින් අපේ EduLIFE Solution YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරන්න අනිවාර්යෙන්ම. එහෙම නැතුනොත් ඔයාලට continuously වීඩියෝ නරඹන්න බැරි වෙනවා. video series එක සමග රැඳී ඉන්න නම් bell icon එක click කරන්න වෙනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ වලදී මොනවා හරි ඔයාලට නොතේරෙන ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම පහළ comment section එකේ comment එකක් දාන්න. ඊට අමතරව ඔයාලටගේ යාළුවන්ට දැනුවත් කරන්න මෙහෙම මේ EduLIFE Solution YouTube channel එකේ data mining ගැන කියලා දෙනවා කියලා. ඒක undergraduate හෝ වෙනත් external degree එකක් කරන කෙනෙක් හෝ ස්කූල් වල ඉන්න නංගිලා මල්ලිලාට හෝ දැනුවත් කරන්න. මොකද ඕන කෙනෙක්ට මේ දේවල් දැන ගැනීම වැදගත් වෙනවා. ඉස්සරහට එන IT industry එකේ වැලිඩ් එකත් එක්ක ඔයාලට මේ දේවල් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි මේ දේවල් එක්ක අපි යමු අපේ වැඩේට අද වැඩේට WEKA software එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ WEKA software එක අපි අපේ ඔයාලගේ ඕනම ඉන්ටර්නෙට් සර්ච් එන්ජින් එකකින් අපි වෙන්න මේ විදිහට Google එකේ නම් Google Microsoft Edge නම් එහෙම Firefox නම් ඕනම එකකින් WEKA software download කියලා download කරගන්න මෙන්න මේ විදිහට search කරන්න. search කරාම මෙන්න මේ විදිහට ඔයාලට එනවා interface එක. මේකේ කියලා තියෙනවා WEKA software එක interface Java shipping වලින් කරලා තියෙන්නේ. මේක program කරලා තියෙන Java වලින්. ඊට අමතරව මේක free software එකක්. machine learning සහ data mining ප්‍රශ්න විසඳන්න තමයි මේ software එක පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනින් download කියන option එක දුන්නා. මෙන්න මේ වගේ interface එකකට එනවා. එතනින් පස්සේ download කියන click කරාම මෙතන download කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට file එක download වෙනවා. සාමාන්‍යයෙන් MB 127ක විතර file එකක්. ඕක සාමාන්‍ය software එකක් download කරගන්න විදිහට next කර ගිහිල්ලා download කරගන්න install කරගන්න පුළුවන්. ඉතින් ඒක මම කතා කරන්න යන්නේ නැහැ. මොකද දැනට මම machine එකට මගේ WEKA software එක install කරලා තියෙන්නේ. එතනින් එහාට වැඩ ටික මම ඔයාලට කියලා දෙන්නම්. එතනින් එහාට මම දැනට WEKA software එක මගේ machine එකට install කරගෙන තියෙන නිසා මම මෙන්න මෙතන search කරනවා. මෙන්න මෙතන WEKA කියලා search කරනවා. WEKA කියලා search කරා මෙන්න මේ විදිහට එනවා. මේ විදිහට ඇවිල්ලා මෙතනින් අපි WEKA software එක මෙන්න මේ විදිහට install open කරගන්නවා. මෙතන කියලා තියෙන විස්තර ටික ඔක්කොම මෙන්න මේ විදිහට මෙතන okay දීලා මෙතන මේක අපි click කරගමු. ඉතින් මේකෙදි හැඳින්වීමක් විදිහට මට කියලා දෙන්න පුළුවන් ඔයාලට. මේ WEKA කියන software එක හදලා තියෙන්නේ නිව්සීලන්ඩ් වල හැමිල්ටන් වල තියෙන මේ වෙකිටෝ කියලා යුනිවර්සිටි එකකින්. එතකොට මේක 1999 වගේ තමයි initial launch එක දීලා තියෙන්නේ. දැන් 2022 වෙද්දි version එක 3.8.6 විදිහට තියෙනවා. WEKA කියන එකේ meaning එක විදිහට Vekicato environment for knowledge analysis කියලා තමයි හඳුන්වන්නේ. ඒක තමයි WEKA කියලා අපි කියන්නේ. මේ WEKA කියන software එකේ වැදගත්ම දේ තමයි මේකේ machine learning algorithm collections data mining tasks වලට එහෙම වැදගත් විදිහට අපිට යොදා ගන්න පුළුවන් වීම තමයි මේක වැදගත් වෙන්නේ. මේකේ tools වලදී ගැන අපි කතා කරොත් මේකේ ගොඩාක්ම වැදගත් වෙනවා content tool විදිහට data preparations, classifications, clustering, association rule mining, visualizations ඔය වගේ දේවල් වලට මේ software එකෙන් අපිට වැඩ කරගෙන යන්න පුළුවන්. ඊට අමතරව මේ software එක open source software එකක්. general public license තියෙනවා. ඉතින් හරිම හොඳයි. ඊට අමතරව මේක use කරනවා ගොඩාක්ම WEKA කියන software එක machine learning researchers ලට, ඊට අමතරව industrial scientists ලට සහ widely මේක use කරනවා teach කරන අයට. ඒ කියන්නේ teaching අපි කියමු දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය අයට මෙන්න මේ software එක අපි අනිවාර්යයෙන්ම use කරනවා. මේක මම කලින් කිව්වා වගේ Java based software එකක්.
සහ මේකේ different database වල experiment කරගෙන යන්න same data set වල experiment කරගෙන යන්න එහෙම මේ WEKA කියන software එක වැදගත් වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි basic idea විදිහට මට හැඳින්වීමක් විදිහට WEKA software එක ගැන කියන්න තියෙන්නේ. ඊට අමතරව මම මේකේ application අර rapid mine එකේ වගේ ලොකු දේවල් මේකේ basic idea දෙන්න නැහැ. මෙතන explorer තියෙනවා. එතනින් අලුත් pop up එකක් එනවා. අලුත් message pop up එකක් එනවා. එතනින් මේ වැඩ ටික කරගන්න යන්න පුළුවන්. මෙතනින් URL එකක් අරගෙන ඒ වැඩ ටික කරගන්න පුළුවන්. මම දැන් මේ close කරන්නම්. එක්ස්පෙරිමන්ට් තියෙනවා, knowledge flow තියෙනවා, workbench තියෙනවා, simple ci තියෙනවා. මේ ඔක්කොම applications මේක ඇතුළේ තියෙනවා. කියන්නේ ඔක්කොම application මේ විදිහට pop up වෙනවා. ඉතින් මේ විදිහට pop up වුණාම මේ වගේ වැඩ කරගෙන යන්න තියෙන. මම ඒ වගේ වැඩ කරන දේවල් ඉස්සරහට ඔයාලට A to Z කියලා දෙන්නම්. ඉතින් හරිම ලේසි විදිහට අපිට වැඩ කරගෙන යන්න තමයි මේකේ තියෙන්නේ. මට පුළුවන් වුණොත් මෙන්න මේ applications පහේ basic idea එකක් ඉදිරි වීඩියෝ එකේදී ඔයාලට ගෙන එන්න බලාපොරොත්තු වෙන්නම්. ඊට අමතරව දැන් මේ වැඩ ටික අපිට වැඩ ටික ඉවර වුණාම ඔයාලට කතා කරන්න තියෙන්නේ data mining වැඩ කරගෙන යන කොහොමද data set එකක් pre process කරන්නේ, visualize කරන්නේ, කොහොමද data set එකක් analyze කරන්නේ, ඔය දේවල් ටික ඇල්ගොරිතම් හදන්නේ කොහොමද machine learning වලින් ඔය දේවල් ටික අපි data mining පැත්තෙන් ඉස්සරහට වීඩියෝ සීරීස් එක කන්ටිනියු කරනකොට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. යොන්න ඔය දේවල් ටික තමයි අපි අද වීඩියෝ සීරීස් එකේ මේ අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු උනේ. ඊළඟට අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. සමුගන්න කලින් නැවතත් මම මතක් කරනවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ සීරීස් එක ගොඩාක් වැදගත්. ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe කරන්න channel එක. මොනවා හරි හොඳ දෙයක් ඔයාලා අලුතේ ඉගෙන ගත්තා නම් පහළ comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට ඔබෙන් සමුගන්නවා. ඔබ සියලු දෙනාටම ස්තුතියි.